SL Chop Shop ඉතින් මේ මාසේ 18 අපේ ජයශ්‍රී අයියලාත් එක්ක ෂෝ එකක් කරනවා ICBT එකෙන් A level with ICBT. ඉතින් අපේ අයියලා ඉන්න පොඩ්ඩක් කතා කරමු අයියා. ජයශ්‍රී අපි දැන් මේ කැන්ඩි ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඕගොල්ලෝ අපි ඊයේත් හොඳ ආතල් එකක් දුන්නා. එන සෙනසුරාදාට එන්න 18 නේ. ඔව් 18 A level with ICBT හොඳ සෙට් එකක් බහිනවා මේ සැරේ ෂෝ එකට. ඉතින් 18 තියෙන ටිකට්ස් අරන් රෙඩි වෙන්න. ජය වේවා. ඔව්. එනවා එතකොට 242 believe with 242 එනවා. අපි ජයශ්‍රී එනවා, සනුක එනවා, තව කවුද කයිස ඔන්නෝම ෆුල් සෙට් එකක් එනවා. ධර්මරාජකේ තමයි තියෙන්නේ ඕගොල්ලෝ සෙරමල්ල හැන්දාවේ 6-7 වෙනකොට කට්ටියම සෙට් වෙන්න ලස්සනින්. අපි සෙරමල්ල ෆුල් ආතල්ලක් ගමු එකට right. ජය වේවා. ජයශ්‍රී. Yampati aja Yanko. POV drive with Jayashree. Illa balala. Oh. POV with Jayashree මගේ channel එකේ test ride මේ අපි අරගේ ගියානේ අපේ J36 එක අපි ගියාද රවුම? එදා ජිප් එකේ එතෙන්ට ආවනේ. එතෙන්ට ආවේ. හරියටම අවුරුද්දයි ගියා. ඔව්. ඒ අවුරුද්දද? ඔව් හරියටම අවුරුද්ද. අවුරුද්ද නේ sorry අවුරුදු 3යි. 3 දැන් වෙනසක් තියෙනවා අයියා. ඔව්. අද දැනෝ. ඔව් ගත්තා අම්මා. ඒ දවස්වල වෙසල් තමයි පදින්න වෙන්නේ. ජම්පති යනවද අද? ඔව් යනවා. ඊදාසේ කොළඹ. ඩකර මේ පැත්තේ ෂොක්ස් ටික අවුල්නේ. ඒ රෝඩ් එක ගියා යනවා. මල්ලෝ රැක් එකෙන් මේක අවුලක් තියෙනවා. ඔව් රැක් එකේ තියෙනවා ෂොක්ස් වල තියෙන ටික හදමුනේ අර විදියට දාලා. අර විදියට කරමු. අහා. අම්මට හිට පොසොන් නේද? ඔව්නේ. Tani harwa ki anything on the rider කෙනෙක් එක්ක යන්නේ බයන්න දෙයක් නැහැ ගාන්න ගත්තා පැපොල් කොල කාලා තව ටික දවස් ඉන්න වෙන්නේ නේ පැපොල් කොල කාලා තමයි ඉන්න වෙන්නේ ඔයාලා යනවද අයියා ළඟදිම ආයේ නේ අපි මේ මාසේ අන්තිමට යන්න ඉන්න මල් මේ ඇක්සලරේටරේ මොකක් කරේ ඒක නෑ ඒක මෙහෙම ඒ ඇක්සලරේටරේ ගාන්ට ඒක අල්ලලා යන්න ඕනේ මේ වගේ හැටියේ අර කියන්නේ වැඩි අල්ලන්නේ අවශ්‍ය ගාන්ට කන්දේ ඇක්සලරේට් කරගෙන යන්න ඕනේ ප්ලග් ඔව් සෑහෙන වෙනසක් තියෙනවා ප්ලග් ටික මාරු වුණාට පස්සේ බලමු ලබන සතියේ අයියා පොඩ්ඩක් බලමු එහෙමුණු ඔව් හා මම මෙහෙම දාන්නද? ඔයාලට යන්න පුළුවන් නේ? ලේසියිනේ. හරියෙන් දාන්න. කොහෙද දැන් මීගමුයි? නෑ අපි වාදිය. ආදිනේ. මල්ලෝ වාගේ. රයිට් අපි හම්බෙමු. අපි හම්බෙමු. Suzuki. Every
thank you bang ha. Thank you. ජයවය අපි හම්බෙමු. ලබන සතිය හම්බෙමු. හරි. හම්බෙමු අපි. බයි බයි. හරි. හරි. අපි යමු next week හම්බෙමු. හරි. bye. හරි. ජයවා. හරි. thank you. Hey,